close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. ඉතින් කොහොමද හැමෝටම සුබසකේ පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ කලින් දැක්කා වගේ එහෙම නැත්නම් දැන් ඔයගොල්ලෝ මේ පේන විදිහට audio visualize එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහ audio visualize එකක් හදාගන්න අපිට ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක online website එකක කරා හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ තියෙන පරිගණකයේ software එකක් download කරලා හදාගන්න. එහෙම නැත්නම් application එකක් පාවිච්චි කරලා ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ වාගේ තියෙන Windows පරිගණකයට software එකක් ආධාරයෙන් කොහොමද මෙන්න මේ විදිහේ audio visualize එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක ඔයගොල්ලන්ට ගොඩක් useful එකක් වෙයි. ඉතින් ඒ වගේ මේක online හදාගන්න පුළුවන් website කිහිපයක links උත් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවා click කරලා ගිහිල්ලා online උත් මේක හදාගන්න. ඉතින් අද අපි කතා කරමු කොහොමද මේක software එකක් පාවිච්චි කරලා හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක කියන්න ඕන ඔයගොල්ලෝ තාම අපි channel subscribe කරලා නැත්නම් දෙමු පල්ලෙහා තියෙන subscribe button click කරලා ඒකේ පැත්තෙන් තියෙන notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ මෙන්න මේ software එකේ නම තමයි Avee Player කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ Google browser එකට ගිහලා search කරන්න aveeplayer.com කියලා search කළා ඔයාලට පුළුවන් මෙන්න මේගොල්ලන්ගේ official website එකට එන්න. ඉතින් මම දැන් තමත් ඉන්නේ මේගොල්ලන්ගේ මේ official website එකේ. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන interface එකක් මේ website එකේ තියෙනවා. ඉතින් මම ටිකක් මේ website එකේ යටට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ software එක අපිට music play එකක් වගේම visualization එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම video මේක එකක් විදිහට අපිට මේක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තව ටිකක් පල්ලට ආවම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ mobile version එකේ අපිට screenshot කීපයක් දීලා තියෙනවා. ඒ වගේම තව ටිකක් පල්ලට ආවම අපිට මෙන්න මේකේ පාවිච්චි කරලා හදා ගන්න පුළුවන් වෙන visualizations වලට example කීපයක් අපිට මේකෙදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේනවා අපිට මෙතනදී ගොඩක් ලස්සන visualizations අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දැන් කතා කරමු මෙන්න මේ software එක කොහොමද අපේ phone එකට PC එක download කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සලා මෙන්න මේ website එක උඩට යනවා. උඩට ගියාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට download කියලා එකක් තියෙනවා. මම දැන් ඉස්සලා මේක click කරනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට download කියන area එකට එනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේකෙදී අපිට මේක download කරගන්න පුළුවන් options කිහිපයක්ම දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන smartphone එක නම් ඔයාලට පුළුවන් මේක Google Play Store එකෙන් download කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේක click කරලා ගිහිල්ලත් ඒකට යන්න පුළුවන්. ඉතින් මේකෙදී Google Play Store එකෙන් මේකෙදී version කිහිපයක් තියෙනවා Pro සහ Lite කියලා. ඒ වගේම අපිට මේකෙදී Microsoft Store එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්න යන්නේ PC එකේ හින්දා මම යන්නේ මගේ Microsoft Store එකට. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙන smartphone එක නම් මම කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ට මේ smartphone version එකක් download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම බලමු කොහොමද මේක download කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ button එක click කරලා ගිහිල්ලත් මේක download කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට ගොඩක්ම ලේසි මේකෙන් back වෙලා ඔයා ගිහිල්ලා search කරන්න Microsoft Store කියලා. ඉතින් Microsoft Store කියලා search කරගත්තාම අපිට මෙන්න මේ විදිහට Microsoft Store icon එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ open කියන button එක click කරලා මේක open කරගන්න. ඉතින් open වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට ගොඩක් ලස්සන interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ගිහලා search කරන්න Avee Player කියලා. ඉතින් search කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට මේ application එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැනටත් මේ application එක download කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් මේක open කරගත්තාම ඔයාලට මෙන්න මෙතන download කියලා button එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක button එක click කරලා මේක ඔයාගේ PC එක download කරගන්න. ඉතින් ආයේ මේක ඔයගොල්ලන්ට install කරන්න දෙයක් නැහැ. automatically මේක install වෙනවා. ඉතින් දැන් මම මගේ Avee Player software එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඉතින් open කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක් simple interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක පාවිච්චි කරලා visualization එකක් හදාගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාලට පුළුවන් ඔයාලට පේන ඇති මෙන්න මෙතන උඩම තියෙනවා ඉරි කැලි තුනක්. ඔය ඉස්සෙල්ලාම මෙන්න මේ ඉරි කැලි තුන click කරලා මෙතනින් මෙන්න මේ library කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේ folder කියන icon එක click කරලා මෙතනින් ඔයාගේ මේ music එක තියෙන folder එක තෝරන්න. ඉතින් දැන් මම මෙතනින් ගිහිල්ලා මගේ music එක තෝරගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට මට ඕන audio එක තෝරගත්තා. ඉතින් උගලන්න මෙතනදී ඔයා YouTube channel එකක් කරනවා නම් ඔයාට ඒ අදාළ voice clip එක record කරගත්ත voice clip එක select කරන්න පුළුවන්. select කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ උඩ තියෙන ඉරි කැලි තුන click කරලා මෙතනින් මේ visualization කියන එක click කරන්න.
ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ ඕපන් වෙද්දි මෙන්න මෙහෙම නොතිබෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ මෙතනදී අපිට ගොඩක් විසුවලයිසේෂන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන මම කලින් එඩිට් කර හිටපු විසුවලයිසේෂන් එක. ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයගොල්ලන්ට ඕන විදිහට මේ එක එඩිට් කරගන්න කියලා. ඉතින් ඔයාලට ඉස්සලාම පේනවා ඇති මෙන්න මෙතන උඩ තියෙනවා අයිකන් කිහිපයක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පින්තූරයක් වගේ අයිකන් එකට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා නිකන් කොටු වගේ අයිකන් එකක්. ඉතින් මම ඉස්සලාම ඒක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහ එකක් ඕපන් වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ට කැමති විසුවලයිසේෂන් එකක් තෝරන්න. ඉතින් මම එක්සැම්පල් එකක් විදිහට ඔයාලට ටිකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. ඉතින් මම ඉස්සලාම මෙන්න මේක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ විසුවලයිසේෂන් එකක් එනවා. මම මේක ක්ලික් කරොත් අපිට මෙන්න මේ විදිහේ විසුවලයිසේෂන් එකක් බලා ගන්න පුළුවන්. මේක ක්ලික් කරොත් මෙන්න මේ විදිහ එකක්, ඒ වගේම මේක ක්ලික් කරොත් මේ විදිහ එකක්, මේක ක්ලික් කරොත් මෙන්න මේ විදිහ එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේකදී මම මේ විදිහට ඇඩ්ලා තියෙන්නේ මම කලින් එඩිට් කරපු හින්දා. ඉතින් ඔයාලට පේනවා ඇති මම කලින් ඇල්වින්ගේ මියුසික් එකක් මේකදී එඩිට් කරා. ඉතින් අන්න එඩිට් කරපු එක අපිට මෙන්න මේ විදිහට ඔටෝමැටිකලි සේව් වෙලා තියෙනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට ගොඩක් උදව්වක්. ඉතින් මෙතනදී ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මම දැන් සිලෙක්ට් කරපු නොකරපු ඔයාලා ඔක්කොම ටෙස්ට් කරලා බලන්න. ඉතින් ගොඩක් ලස්සන ඒවා තියෙනවා. ඉතින් මම මෙතනදී මම එකක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයාලට ඕන විදිහට මේක කස්ටමයිස් කරගන්න කියලා. ඉතින් ඉස්සලාම ඔයාලට පුළුවන් මෙන්න මෙතන ලෝගෝ එක ඔයාලට ඕන විදිහට පේස්ට් කරගන්න. ඉතින් ඒකට ඔයාලට සිද්ධ වෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩින් තියෙනවා පැන්සලක් වගේ අයිකන් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ පැන්සලක් වගේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පැත්තකින් ඕපන් වෙනවා මෙන්න මේ විදිහේ ඔප්ෂන්ස් කිහිපයක්. ඉතින් මේකෙදි විසුවලයිසේෂන් එකකින් විසුවලයිසේෂන් එකට මෙන්න මේ ඔප්ෂන් ටික වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන උඩින්ම තියෙන ඉමේජ් කියලා එකක්. ඉතින් මෙන්න මේ ඉමේජ් කියන එකට ක්ලික් කරලා අපිට පුළුවන් මේකේ මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න. මෙන්න මේ යට තියෙන ඉමේජ් උඩ ක්ලික් කරලා අපිට පුළුවන් මෙන්න මේ ලෝගෝ එක අපිට ඕන විදිහට පේස්ට් කරගන්න. ඉතින් මම ඉස්සලාම මෙන්න මේ ලෝගෝ එක අපිට ඕන විදිහට මාරු කරන විදිහ පෙන්නන්නම්. ඉතින් මම ඉස්සලාම මෙන්න මේ ඉමේජ් කියන එකට ඩබල් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේක පල්ලෙයටම අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඉමේජ් කියලා තැනක් තියෙනවා. එතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ කස්ටම් ඉමේජ් කියලා තැනක් තියෙනවා. ඒක ඉස්සරහා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ කොටුවක් තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සලා මෙන්න මේ කොටුවට ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට කස්ටම් ඉමේජ් කියලා තව ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් මෙන්න මේ තියෙන ඒවා යූස් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ පික් ඉමේජ් උඩ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය ඉමේජ් එක මේකට ඇඩ් කරන්න. ඉතින් දැන් මම මෙතන මේ පික් ඉමේජ් උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් ඔයාගේ ලෝගෝ එක මේකට ඇඩ් කරගන්න. ඉතින් මම මෙතනදී මගේ ලෝගෝ එක මේකට දෙනවා. දීලා මම මෙන්න මේ ඕපන් කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ලෝගෝ එක මේකට ඇඩ් වුණා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයගොල්ලන්ගේ channel එකක් තියෙනවා නම් ඒ ලෝගෝ එක මේකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ background එක ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ පැන්සලක් වගේ අයිකන් එක ආයෙ උඩ ක්ලික් කරලා මෙතනින් මේ උඩ තියෙන image කෙනෙක් උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා අපිට මේකෙදි කලින් වගේම මෙන්න මේ ඉමේජ් කෙනෙක් යටතේ බලා ගන්න පුළුවන් වෙනවා කස්ටම් ඉමේජ් කියලා. ඉතින් කලින් වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ කොටු උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනදි කලින් වගේම පික් ඉමේජ් කියන උඩ ක්ලික් කරලා මෙතනදි ඔයාලට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙන්න. ඉතින් දැන් මෙතනදි මට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙනවා. හරි ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ ඉමේජ් එකක් දුන්න මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී ඔයගොල්ලන්ගේ PC එකේ තියෙන ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගත්ත බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙන්න. හරි. ඉතින් දැන් අපි මේකදී ප්‍රධාන වශයෙන් එඩිටින් කරලා ඉවරයි. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට කැමති නම් මෙතනින් තව එඩිටින් බලා ගන්න පුළුවන්. ඒවා ඔයගොල්ලන්ට ඔයාලට ඕන විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක එක්ස්පෝර්ට් කරන්න කලින් මේක ටිකක් ප්ලේ කරලා බලන්න. ඉතින් මම ඉස්සෙල්ලා මේක ටිකක් ප්ලේ කරනවා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති අපිට මේකදී ගොඩක් ලස්සන ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකදී අපිට කිසිම ලැග් වීමක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ මේ ප්‍රිවිව් එක බලනකොට. හරි. ඉතින් අපි දැන් කතා කරමු කොහොමද මේකේ එක්ස්පෝර්ට් කරගන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩ තියෙන අයිකන් වලින් එහා කෙරවලෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. නිකන් ඊතලයක් පල්ලෙහාට තියෙන අයිකන් එකක්. ඉතින් මෙන්න මේක තමයි save export button එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ ක්ලික් කරන්න.
ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ කැමති විදිහට මෙන්න මේ එන්කෝඩ් එක තෝරලා සහ width එක height එක තෝරන්න. ඉතින් මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙන්නේ 1920 1080 ඒ කියන්නේ HD quality එකකින්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට මේව adjust කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ තියෙන විදිහට මේක තියලා ඔයාලට පුළුවන් මෙන්න මේ export කියන බටන් එක උඩ click කරන්න. ඉතින් දැන් මම මේ export කියන බටන් එක උඩ click කරනවා. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා මේකදී මේක save වෙන්න ඕන location එක තෝරන්න. ඉතින් මම මෙතනදී මේ location එක මෙහෙම තියලා මේක save දෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මේකදී මේ export එක වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදී මේ background එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකෙදී audio එක play වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් ඔයගොල්ලන්ගේ audio visualization එකක් ඔයාටම කියලා හදා ගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අද වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේකෙදී ඔයගොල්ලෝ online හදා ගන්න ගියොත් ඔයගොල්ලන්ට ගොඩක් data වැය වෙන හින්දා තමයි මම මෙන්න මේ software එක ගෙනාවේ. ඉතින් කොහොම නමුත් online හදා ගන්න අයටත් මම link එක දාලා තියන්නම් පළවෙනි website එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ website වලට ගිහිල්ලා online හදා ගන්න. ඉතින් මොකද ඉතින් අද වීඩියෝ ගැන මොනවද හිතෙන්නේ කියලා අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් කරන්න. ඒ වගේම උදෙන් බාන මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම ඕගොල්ලෝ තමයි අපි උත්සාහකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි මේ වගේ තවත් interesting වීඩියෝ එකකින් හම්බෙමු.